යා යා. තාලෙට බයිලා කියනවා. අපි ඉතින් බං මේ යාළුවනේ අපි යනවා බීච් එකට ගැම්මට. අපි ඇවිල්ලා ඉන්නේ. ඉතින් ගැම්මෙන් තමයි දැන් අද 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 වැඩේ වෙන්නේ. ඉතින් සෙනු බ්ලොග්ස් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියනවා. නෑ නෑ අවුලක් නෑ බං. ඉතින් බං ලයිව් එකක් දෙන්න යන්නේ. මෙහෙමයි අපි දැන් අද මේ ඇවිල්ලා ඉන්නේ බීච් එක තමයි මේ ඔයාලට මේ පේන්නේ වටපිටාවම සම්පූර්ණ බීච් එක. අපි සුද්දොත් එක්ක කතා කරන්නයි ආවේ. අපි සුද්දෙක් එක්ක කතා කරලා කුණුහරුප දෙක තුනක් අහගෙන බඩ දෙකක් කාලා යන්න ආවේ. බඩ දෙකක් කාලා යන්නයි අපි ආවේ. ඉතින් ගෞරවනීය මුන්දර අපි තවත් වීඩියෝ එකකින් තවත් එකකින් හම්බ වෙමු. කට් කන්න බං. මට කකා බරයි. නෑ බීච් එකට ආව බීච් එකට ඇවිල්ලා නැතුව එක ගහපන් මෙහෙම තමයි කරදර. ආයෙ එක්කන් එන්නේ නෑ ජීවිතේට. කවුද මං මෙච්චර වැඩි ගෙනල්ලා දෙන්නේ? නෑ නෑ ජැනුයි ආවේ. මේ මුට කැමරා කරන් දීපල්ලා. ජැනුයි ආවේ. අල්ලපන්. Okay, I'm from Germany. Leave is not important for you. Driving කියපන් ඩ්‍රයිවිං කතා කරමු. ගෙදර යන්නේ කියලා. අපි ගෙදර යන්න යන්නේ. අපි දැන් ගෙදර යන්න යන්නේ. හලෝ යාළුවනේ. හලෝ යාළුවනේ බස් එකේ ඔන්න යාළුවනේ ඔන්න බීච් එක හායි මගේ රත්තරන් යාළුවනේ. ඉතින් අපි දැන් බීච් එකේ ආපු ටූරිස්ට් කට් එක්ක කතා කරන්න ආපු ගමන අපි දැන් ගෙදර යන්න යන්නේ. බස් එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ගෞරවාන්විත බුදු සරණයි කියලා අපි අද මෙතනින් සමුගන්නවා. බයි ටටා. ඔව් පොඩයි පොඩයි පොඩයි. දැන් අපි ආයේ මෙයාට බීච් එක පෙන්නන්න බීච් එක දෙකල දෙකක් තියෙනවා. ලයික් කරන්න, කමෙන්ට් කරන්න. අපි ආයේ හෝගානා මුකුණ බලන්න.